തന്നെ ജ്വല്ലറി ക്യാമറ മൂകരണ്ട് പുളുവാ මෙතන ගුලි කරන්න තිබ්බ කට්ටිය. හරි. ඔෆිස් එක ගන්න ගොඩක් එන්නේ. මේ එදී ඉන්නේ. මේ මෙතෙන්ට බෑකප් ඕන ඉක්මනට. ඩ්‍රයිවර් ගන්න. මෙතන ඇතුලේ දෙනවා. අපි ගහනවා මෙතන පුෂ් කරනවා අපි. හරි අපිත් එනවා අපිත් එනවා. අපිත් එනවා මේ පිටිපස්සෙන් එනවා පිටිපස්සෙන් එනවා මේ එනවා එනවා එනවා. අපිට අමාරුයි මට අමාරුයි. ඔෆිස් වරෙන් ඉන්න එක. මේ එදී ඉන්නේ. Down, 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 down. Yeah, yeah, yeah. Push it, push it. പുഷ്കരണ്ട് ඊළඟ ඊළඟේ මට ගහන්න පිටිපස්සෙන් ගහන්න කොයක උඩ අවුට් මෙතනින් දකුණට ගියා ඒ කියන්නේ ওই පැත්තෙන් ආවොත් ගහගත්ත හැකි උට ඒක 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 ඒක